ඉතින් මෙන්න මේ ඩිවයිස් එක. ඉතින් මේ ෆෝන් එක ගැන කතා කරද්දී ඔයාලට ශ්‍රී ලංකාවේ බජට් රේන්ජ් එකට සාපේක්ෂව මේ ෆෝන් එක ගන්න පුළුවන්කම තියෙනවා. සාමාන්‍ය ලෝ වගේ බජට් එකකට තමයි මේ ෆෝන් එක අයිති වෙන්නේ. ඉතින් ඔයා වීඩියෝ බලන වෙලාව වුණා ශ්‍රී ලංකාවේ තියෙන්නත් පුළුවන් නැති වෙන්නත් පුළුවන්කම තියෙනවා. ඉතින් මේ ෆෝන් එකේ තියෙන ප්‍රයිස් එකත් එක්ක performance කොහොමද කියන එක ගැන ඔයාලට අයිඩියක් ගන්න පුළුවන්. ඉතින් ඔයාලට මේ වීඩියෝ එකෙන් බලා ගන්න පුළුවන්කම තියෙන්නේ Samsung Galaxy M04 ස්මාර්ට්ෆෝන් එකේ ස්පෙસિෆිකේෂන්ස් වීඩියෝ එක. ඉතින් ඒ වගේම තමයි ඉතින් ඔයාලට වීඩියෝ එක අවසානයේ ශ්‍රී ලංකන් ඇවරේජ් ප්‍රයිස් දැනුවත් කරන්න මොන වගේ ගන්නද මේ ඩිවයිස් එක ගන්න පුළුවන්කම තියෙන්නේ කියන එක ගැන. හරි ඉතින් වෙල්කම් ටු විසාබ්‍රෝ YouTube channel. ඉතින් ඔයා අනිවාර්යයෙන්ම මෙන්න මේ YouTube channel එක අලුත් කෙනා විසාබ්‍රෝ YouTube channel එක subscribe කරන්න. ඒ වගේම තමයි මේ ෆෝන් එක ශ්‍රී ලංකාව ඇතුළත තියෙනවා නම් ඔයාලට මේ device එක ගන්න පුළුවන්කම හැකියාව තියෙනවා. ඉතින් ඔයාලට මෙන්න මේ පහළ යන භාවයක එහෙම නැත්නම් මෙන්න මේ පහළ යන විස්තරය කියව ගන්න. ඉතින් business එක දැනුවත් කරන විස්තරය කියව ගන්න. ඉතින් ඔයාලට contact number එක contact කරගෙන ෆෝන් එක පිළිබඳව විස්තර දැනුවත් කරගන්න පුළුවන්කම හැකියාව තියෙනවා. ෆෝන් එක ශ්‍රී ලංකාව ඇතුළත තියෙනවා නම් අනිවාර්යයෙන්ම. ඉතින් මුලින්ම ෆෝන් එකේ design එක සහ body material එක ගැන කතා කරොත් ඔයාලට glass front එකක් සහිතව back design එකක් තමයි device එකෙන් ගන්න පුළුවන්කම තියෙන්නේ. ෆෝන් එකයි තියෙන low වගේ budget එකට plastic frame එකක් සහ plastic back design එකක් තමයි device එකෙන් ගන්න පුළුවන්කම තියෙන. ඉතින් ලොකුවට වර්ණනා කරන්න දෙයක් නැහැ. back design එක ගැන ඒ වගේම තමයි dual camera setup එකක් සහිතව වාට flash light එක බලා ගන්න පුළුවන්. මේ ෆෝන් එක වාට gram ගැන කතා කරොත් gram 188ක වගේ වර්ගයෙන් යුක්තව මේ device එක ගන්න පුළුවන්කම තියෙන. ෆෝන් එකේ frame එකේ thickness එක ගැන කතා කරොත් වාට 9.1 mm thickness එකක් ගන්න පුළුවන්. ෆෝන් එකේ දකුණු පැත්ත frame එක ගැන කතා කරොත් වාට power button එක සහ volume up down button දෙක බලා ගන්න පුළුවන්. ෆෝන් එකේ වම් පැත්ත ගැන කතා කරොත් වාට SIM tray එක බලා ගන්න පුළුවන්කම තියෙන. SIM tray ගැන කතා කරොත් වාට dual SIM slot එකක් තමයි device එකෙන් ගන්න පුළුවන්කම තියෙන. ඉතින් වාට අමතරව SD card එක පාවිච්චි කරන්න පුළුවන්කම තියෙනවා. ඒ වගේම තමයි ෆෝන් එකේ උඩ side එක ගැන කතා කරොත් noise cancellation microphone එක බලා ගන්න පුළුවන්. ෆෝන් එකේ යට side එකේ 3.5 mm jack එක main microphone එක type C port එක සහ speaker එක normal speaker එක බලා ගන්න පුළුවන්. ඉතින් ලොකුවට වර්ණනා කරන්න දෙයක් නැහැ. ඉතින් ඔන්න ඔය දේවල් තමයි මේ ෆෝන් එකේ වාට design එක සහ body material එක ගැන ප්‍රධාන details ටික දැනුවත් කරන්න තියෙන්නේ. body material එක ගැන ඒ වගේම තමයි ෆෝන් එකේ වාට fingerprint sensor එකක් මේ device එකෙන් ගන්න පුළුවන්කම කියාවක් නැහැ. ඉතින් සාමාන්‍යයෙන් ගොඩක්ම දුරට budget range එකට device වල වුණත් ඉතින් අපිට fingerprint sensor එකක් ගන්න පුළුවන්කම තියෙනවා. ඉතින් වාට මේ device එකෙන් ගන්න පුළුවන්කම හැකියාවක් නැහැ. ඉතින් වාට face ID පහසුකම විතරයි ඉතින් මේ ෆෝන් එකෙන් ගන්න පුළුවන්කම තියෙන. normal ඉදින් අනිත් lock ටික ගන්න පුළුවන්කම තියෙනවා. හරි ඉතින් ඒ වගේම තමයි ෆෝන් එකේ display පැත්තට ගියොත් ඉතින් වාට display එක ගැන කතා කරොත් වාට Infinity V cutout එකෙන් තමයි selfie camera display එක නොන්චක් විතර ගන්න පුළුවන්කම තියෙන්නේ. ඉතින් අඟල් 6.5ක PLS LCD display එකක් තමයි මේ device එකෙන් ගන්න පුළුවන්කම තියෙන්නේ. ඉතින් මේ ෆෝන් එකේ ඉතින් budget range එකයි තියෙන device එකක්. ඒ වගේම තමයි 60 Hz refresh rate එකක් මේ device එකෙන් ගන්න පුළුවන්කම තියෙනවා. ඉතින් සාමාන්‍ය වගේ ඉතින් හොඳ brightness එකක් device එකෙන් ගන්න පුළුවන්කම තියෙනවා. ඒ වගේම තමයි ඉතින් හොඳ refresh rate එකක් ඉතින් budget එකත් එක්ක සාපේක්ෂව ගැටලුවක් නැතුව ඉතින් පාවිච්චි කරන්න පුළුවන්කම කියා තියෙනවා refresh rate එක හරහා. ඉතින් ෆෝන් එකේ වාට 181.8ක screen report ratio එකක් සහ ෆෝන් එකේ display එකේ resolution ගැන කතා කරොත් 720x1600 pixel ලගයක් තමයි display එකේ resolution වලින් ගන්න පුළුවන්කම තියෙන. ඒ වගේම තමයි aspect ratio එක විදිහට වාට 20.9ක ratio එකක් සහ 270ක PPI density එකක් බලා ගන්න පුළුවන් මේ ෆෝන් එකේ display එක. හරි ඉතින් ඔන්න ඔය දේවල් තමයි ෆෝන් එකේ design එක සහ body material එක ගැන display ගැන resolution වගේ quality වගේ දේවල් ගැන වාට දැනුවත් කරන්න තියෙන. ඉතින් මොකද ඉතින් මේ device එකට protection එකක් ඉතින් display එකටයි back side එකට දෙකටම ඉතින් අපිට ගන්න පුළුවන්කම කියාවක් නැහැ. ඉතින් මේ ෆෝන් එක budget එකටම low budget එකට වගේ අයිති වෙන device එකක් නිසාම ඉතින් මේ ෆෝන් එක වාට colours දෙකකින් යුක්තව මිලදී ගන්න පුළුවන්. හරි ඉතින් Galaxy M04 ස්මාර්ට්ෆෝන් එකේ hardware ඉතින් hardware ගැන කතා කරොත් මේ ෆෝන් එක වාට Android 12 version එකෙන් ගන්න පුළුවන්කම කියාව තියෙන වගේ One UI Core 4.1 version එකෙන් බලා ගන්න පුළුවන්. දැන් ෆෝන් එකේ chipset එක ගැන කතා කරොත් වාට පරණ chipset එකක් තමයි මේ device එකෙන් ගන්න පුළුවන්කම තියෙන. ඉතින් සාමාන්‍යයෙන් game වලට focus කරන්න එපා මේ ෆෝන් එක. ගොඩක්ම දුරට game වලට update ඉතින් වාට මේ ෆෝන් එකෙන් game play කරන්න බැරිකම කියාව තියෙන. මොකද මේ ෆෝන් එකේ තියෙන chipset එක හරහා සාමාන්‍ය වාට Free Fire PUBG Call of Duty වගේ සෙල්ලම් කරනවා නම් low graphic වලින් තමයි සෙල්ලම් කරන්න පුළුවන්කම කියාව තියෙන. සාමාන්‍ය හොඳම game විදිහට ෆෝන් එකේ chipset එකේ තියෙන MediaTek Helio P35 12 nanometer processor එක තමයි ඉතින් මේ device එකෙන් ගන්න පුළුවන්කම තියෙන්නේ. game වලට focus කරන්න එපා. octa-core 4x 2.35 GHz Cortex CPU version එක තමයි ඉතින් මේ device එකෙන් ගන්න පුළුවන්කම තියෙන්නේ. ෆෝන් එකේ power VR GE 8320 version එකෙන් වාට GP එක මේ device එකේ බලා ගන්න පුළුවන්. ඉතින් ෆෝන් එක ගොඩක්ම game වලට focus කරන්න එපා. සාමාන්‍ය අගයක් විතර මේ ෆෝන් එක වාට පාවිච්චි කරන්න පුළුවන්කම කියාව තියෙන. එදිනෙදා කටයුතු වලට විතරක්ම game වලට නැතුව. ඉතින් මේ ෆෝන් එකේ තියෙන internal storage එක සහ RAM එක ගැන කතා කරද්දී වාට extra SD card එකක් පාවිච්චි කරන්න පුළුවන්කම කියාව තියෙන 1 TB විදියට සහ ඒ වගේම තමයි ෆෝන් එකේ වාට එකම RAM capacity එකෙන් තමයි ගන්න පුළුවන්කම තියෙන්නේ. 4GB RAM version එකෙන් ගන්න පුළුවන්කම තියෙන. ඒ වගේම තමයි ඉතින් වාට internal storage ගැන කතා කරොත් වාට 64GB සහ 128GB storage capacity එකෙන් ගන්න පුළුවන් මේ device එක. ෆෝන් එකේ තියෙන camera setup එක. ඉතින් camera setup එක ගැන කතා කරොත් වාට dual camera setup එකක් තමයි තියෙන device එකෙන් ගන්න පුළුවන්කම තියෙන්නේ. ඉතින් ප්‍රධාන කැමරා දිර වාට 13 megapixel f2.2 wide lens එකක් සහ 2 megapixel f2.4
m04 depth sensor එකක් බලා ගන්න පුළුවන්කම තියෙනවා camera lenses දෙක විදියට තව features කීපයක් සහිතව සහ video recording ගැන කතා කරද්දී ඔයාලට 180p 30fps දක්වා ඉතින් ඔයාලට video quality එකක් ගන්න පුළුවන්කම කියාව තියෙනවා. ඒ වගේම තමයි phone එකේ තියෙන selfie cam එක ගැන කතා කරද්දී ඔයාලට megapixel 5ක f2.0 wide lens එකක් ගන්න පුළුවන්. මේ phone එකේ sensor ගැන කතා කරද්දී ඔයාලට face ID පහසුකම විතරයි මේ device එකෙන් ගන්න පුළුවන්කම තියෙන්නේ. lock විදියට lock ගැන කතා කරද්දී ඔයාලට password එක lock එක වගේ pattern වගේ දේවල් ටික ගන්න පුළුවන්කම තියෙනවා. ඉතින් ඔයාලට fingerprint sensor එකක් මේ device එකෙන් ගන්න පුළුවන්කම කියාවක් නැහැ. accelerometer එක proximity sensor ඒ වගේ තමයි ඉතින් බලා ගන්න පුළුවන්කම තියෙන්නේ sensor විදිහට. ඉතින් අනිවාර්යයෙන්ම වෙන්න මේ YouTube channel එක අලුත් කියන විසාබ YouTube channel එක subscribe කරන්න. හරි ඉතින් ඔන්න ඔය දේවල් ටික phone එකේ වාට ප්‍රධාන details ටික idea ගන්න පුළුවන්කම තියෙන දැනුවත් කරන්න තියෙන්නේ. ඉතින් මේ phone එකේ තියෙන battery capacity එක. ඉතින් battery capacity ගැන කතා කරද්දී වාට milliamp power 5000කින් යුත් ඉතින් හොඳ battery capacity එකක් මේ device එකෙන් ගන්න පුළුවන්කම කියාව තියෙනවා. මොකද මේ device එක තියෙන්නේ budget range එකට. ඉතින් budget range එකේ සාපේක්ෂව ඉතින් වාට හොඳ battery capacity එකක් ඉතින් මේ phone එකෙන් ගන්න පුළුවන්කම තියෙනවා. ඒ වගේම තමයි 15 watt fast charging වාට මේ phone එකෙන් speed එකේ ඔලා ගන්න පුළුවන්කම තියෙනවා. charging speed එක ඉතින් ඒ වගේම තමයි සාමාන්‍ය පැය දෙකකට වගේ ආසන්න කාලයක් යන phone එක full charge වෙන්න. ඉතින් හොඳ battery capacity එකක් මේ device එකේ තියෙනවා. ඉතින් වාට budget range එකට තියෙන device එකක් විතර තමයි ඉතින් මේ phone එක ගන්න පුළුවන්කම තියෙන්නේ. ඉතින් මේ phone එකේ තියෙන price එක ගැන කතා කරද්දී ඉතින් වා වීඩියෝ බලලා වෙලාම ශ්‍රී ලංකාවේ තියෙන්නත් පුළුවන් නැති වෙන්නත් පුළුවන්කම කියාව තියෙනවා. වගේම තමයි අර මං කිව්වා වගේ ඉතින් වාට contact number එක contact කරන්න ඉතින් වාට phone එක පිළිබඳව විස්තර දැනුවත් වෙන්න පුළුවන් මේ phone එක කොහෙද ගන්න තියෙන්නේ කියන එක ගැන. ඉතින් වා අනිවාර්යයෙන් මෙන්න මේ YouTube channel අලුත් කියන විසාබ YouTube channel එක subscribe කරන්න. ඉතින් price එක ගැන කතා කරොත් low budget එකට ගන්න පුළුවන්කම තියෙන device එකක්. ඉතින් මේ phone එක රුපියල් 25000 35000 වගේ අතර price එක තමයි ඉතින් මතන මාට idea එකක් දෙන්නේ පරණ price එක. ඉතින් පරණ price එක විතර ඉතින් ඔයාලට මෙතන idea ගන්න පුළුවන්කම කියාව තියෙනවා. මොකද ශ්‍රී ලංකාවේ ප්‍රශ්න එන්න කලින් තිබු price එක තමයි. මොකද හැමදාම එකම price එක තියෙන්නේ නැහැ. මොකද වැඩි වෙච්ච ගාන හැමදාම නැති නිසා ඉතින් ඔයාලට පරණ price එක තමයි ඉතින් මෙතන ගන්න පුළුවන්කම කියාව තියෙන රුපියල් 25000 35000 වගේ අතර price range එකට මේ device එක ගන්න පුළුවන්කම තියෙන පරණ price range එක විදියට. ඉතින් හරි ඉතින් අනිවාර්යයෙන් මෙන්න මේ YouTube channel අලුත් කියන විසාබ YouTube channel එක subscribe කරන්න. ඉතින් තවත් සුපුරු මෙන්න මගේ phone review එකකින් ඉතින් ඔක්කොම මුසන් නැදී පිටයි පරිස්සමෙන්ම ඉන්න.